අද මං ඔයාලට පෙන්වන්න හදන්නේ මං ගාව ඉන්න සේරම පරවැ ටික. අපි බලමු. මෙතන ඉන්නවා ෆැන්ටා ජෝඩුවක් ඉන්නවා, චොක්ලට් ෆැන්ටා ජෝඩුවක්. ඒ දෙක බිත්තරට ඉන්නේ. ආයේ මෙතන ඉන්නවා ෆැන්ටා ජෝඩුවක් ඉන්නවා, ඒකත් වයිට් එකේ, තනි වයිට් එකයි. මිනි කුරුල්ලා. එයත් බිත්තර දාලා ඉන්න දැනට. මෙතන ඉන්නවා කළු මයින් එකක් ඉන්නවා, S double එක. මේ කුරුල්ලා. මේ කිරිල්ලේ. එතන ඉන්නවා සමර ජෝඩුවක් ඉන්නවා, සමර කොණ්ඩ. ඒ සත්තු දෙන්නා නිකන් බිත්තරට ඉන්නේ. ආයෙ ඉන්නවා මෙතන ඉන්නවා කළු බැච් කුරුල්ලෙක් ඉන්නවා, කොණ්ඩ කුරුල්ලෙක්. S double එකක් ඒකත් ඇවිල්ලා. ඉන්නවා කළු බැච් කුරු කිරිල්ලි. මේ ඉන්නේ පැටව් දෙක. පැටව් දෙක වැදිලා තියෙන්නේ. කළු බැච් එක මං හිතන්නේ. ආයෙ ඉන්නවා මෙතන ඉන්නවා කළු බැච් කුරුල්ලෙක් ඉන්නවා. ඒක හොඳම ලොකු සයිස් එකේ හොඳ කුරුල්ලෙක් ඉන්නේ, ඒකේ දෙකේ කුරුල්ලෙක්. එතන ඉන්නවා කිරිල්ලි ඉන්නවලු, කිරිල්ලි කොන්දරු සුදු. ආයෙ ඉන්න මෙතන මගේ එළවන කීරන් දෙක. මේකේ ටයිමින් හොඳයි. මේ සත්තු දෙන්න සාමාන්‍ය ටයිමින් තුනමාර හතර වගේ ලොකු සත්තු දෙන්නෙක් ඉන්නේ. ආයෙ ඉන්න මෙතන සිල්වර් ලයින් එකේ කිරිල්ලෙක් ඉන්නවා, චොක්ලට් කුරුල්ලෙක් ඉන්නවා. ආයෙ සත්තු ටිකක් ඉන්නවා මෙතන. මෙතන ඉන්නවා මෙයාගේ නම තමයි අද මැන්ජි කැප් කුරුල්ලෙක් ඉන්නවා. ආයෙ ඉන්නවා පැන්ට් සුදු කිරිල්ලෙක් ඉන්න. මේ දෙන්න පෙයාරලා ඉන්නේ. මං කඩන්න ගියේ නෑ, එහෙම දාලා තිබ්බා. දැන් බිත්තර දාලා ඉන්නේ. ආයෙ ඉන්නවා චොක්ලට් කිරිල්ලෙක් ඉන්නවා. ආයෙ මෙතන ඉන්නවා සිංගපරේ කිරිල්ලෙක් ඉන්නවා. මෙයා කිරිල්ලි. මේ ඉන්නේ කුරුල්ලා. මෙයාගේ වංශේ නම් මං දන්නේ නෑ. වංශේ දන්න අය වංශේ කියාගෙන යමු. ආයෙ ඉන්නවා මෙතන ඊජිප්ෂන් ජෝඩුවක් ඉන්නවා. හොඳ ලොකු සයිස් එකේ ඉන්නේ. ඒකත් බිත්තර දාලා ඉන්නේ. හොඳ SMS size නෙමෙයි, හොඳ එකේ දෙකේ සයිස් එකේ ලොකු සයිස් එකේ ඉන්නේ. නෝමල් එක නෙමෙයි, ලොකුම එකේ ඉන්නේ. ආයෙ මෙතන ඉන්නවා අර සෙට් එකේ පැටවු සෙට් එකක් ඉන්නවා. එතන ඉන්නවා සුදුවාර කුරුල්ලෙක් ඉන්නවා. මේ ගෙදර හැදිච්ච පැටවු. ආයෙ මෙතන ඉන්නවා සාස්කින් කුරුල්ලෙක් ඉන්නවා. ඒවත් ගෙදර හැදිච්ච පැටවු. ඉන්නේ අර කීරන් දෙකේ, කීරි දෙකේ, කීරි දෙක. කීරි දෙකේ පැටියෙක්, අනෙක් පැටියා එතනමද කොහෙද ඉන්නේ? ඔව් එතනම ඉන්නේ. මේ කීරි දෙකේ පැටවු දෙක. මේක ෂුවර් කරන්න පුළුවන්, ගැරන්ටි කරන්න පුළුවන් මේක නම් දෙන්නේ නම් නෑ. ටයිමින් පැය 4 වගේ ලොයෙත් ඉතින් ඉන්නවා. එතන ඉන්නවා ආයේ මේ ගෙනාපු සතෙක් ඉන්නේ. මේක ඇවිල්ලා හොලන් එකක්. හොලන් කුරුල්ලෙක් කියලා තමයි ගෙනාවේ. ආයේ ඉන්නවා මෙතන බැච් පැටියෙක් ඉන්නවා. හොඳ සතෙක් ඉන්නේ, හොට කට එහෙම ලොකු ඉන්දියන් සතෙක් වගේ. ආයේ ඉන්නවා මෙතන S double කීරන් එකක් ඉන්නේ. මේ S double එක. ආයේ එතන ඉන්නවා සමර කොණ්ඩ එකක්. මේ ඉන්නේ සමර කොණ්ඩ පැටියෙක්. ආයේ මේ ඉන්නේ චොක්ලට් එකක්. එතන අර සිල්වර් කිරිල්ලිගෙයි චොක්ලට් කුරුල්ලගේ ඇවිල්ලා පැටියෙක් ඉන්නේ. ඒක හොඳ සතෙක්. එලවන්න පුළුවන් ආයේ ඉතින්. ඔය සෙට් එක තමයි දැන් තමන් ගාව ඉන්නේ. ආයේ වීඩියෝ එකකින් සෙට් වෙමු සත්තුන්ගේ ලෙඩ ගැන, බෙහෙත් ගැන සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.